සුබ දවසක් වේවා ආදර අම්මේ තාත්තේ දුවේ පුතේ. සුදු ස්වාමින් වහන්සේගේ උපත සිහිපත් කරන්නට ආදරෙන් ලකලෑස්ති වෙන මේ කාල පරිච්ඡේදය තුළ අපි අධ්‍යාත්මිකවත් අපේ ජීවිත පුහුණු කරගන්නට ඕනේ. සුදු ස්වාමින් වහන්සේට අපේ ජීවිත අනුරූපී කරගන්නට, උන්වහන්සේව ජීවත් කරවන්නට. එහෙමනම් රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ, අපි මෙදාපාර පෞද්ගලිකව මගේ ජීවිතේට අපේ ජීවිතේට අත්වැලක් වෙන දෙයක් ගැන අපි අද මෙනෙහි කරමු. ඒ තමයි නැවත වතාවක් මම කැමති ඔබට මතක් කරලා දෙන්නට. අපි හැමෝම දැන් අද කාලේ පාවිච්චි කරන දෙයක් තමයි ෆෝන් එක කියලා කියන එක. ෆෝන් එක නැතුව අපි කොහේවත් යන්නේ නැහැ. කොහේ ගියත් අතේ මේක තියෙනවා, සාක්කුවේ මේක තියෙනවා. අපි බැරි වෙලාවකත් ෆෝන් එක අමතක වෙලා ගියොත් අපි නැවත වතාවක් වාහනේ හරෝගෙන ඇවිල්ලා, නැවත වතාවක් දොරවල් ඇරලා, නැවත මේ ෆෝන් එක අරගෙන තමයි අපි යන ගමන යන්නේ. මොකද අපිට ඒක නැතුවම බැරි දෙයක් බවට පත් වෙලා. ඒ වගේම මේ ෆෝන් එකත් එක්ක තමයි අපි අනිත් අයත් එක්ක නිරන්තරයෙන්ම සම්බන්ධ වෙන්නේ, කතා බහ කරන්නේ ෆෝන් එකත් එක්ක. අද මං හිතන්නේ ෆෝන් එක කියලා කියන එක ජීවිතේ මං හිතන්නේ ගොඩාක් දේවල් අපේ ජීවිතය තුළ ආදේශ කරන මෙවලමක් බවට පත් වෙලා. ඇත්තටම අපි මෙනෙහි කරලා බැලුවොත් රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ, ඒකද අපේ ජීවිතේ අත්‍යවශ්‍යම දේ බවට පත් වෙන්නට ඕනේ. එහෙමත් නැත්නම් වෙන මොනවද? ඊට වඩා අපේ ජීවිතයට පන්නරයක් වෙන්නට පුළුවන්, ශක්තියක් වෙන්නට පුළුවන් දෙයක් අපේ ජීවිතේ තියනවාද? එහෙනම් නැවත වතාවක් මම කැමති ඔබට මතක් කරන්නට, ඒ තමයි එහෙමනම් ඔබ පුරුදු වෙන්න රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ, ඔබ යන ඕනම තැනක කොහේ ගිය මොනවා කරත් ඔබ ගාව just next to you, ඔබ ළඟම ඔබ තුරුලටම කරලා තියාගත යුතු දේ තමයි එහෙමනම් සුද්ධෝ බයිබලයේ කියලා කියන එක. උන්වහන්සේව ඔබේ ජීවිතය තුළ ගෙවෙන දවසක් දවසක් පාසා මොහොතක් පාවිච්චි කරන, පරිහරණය කරන මොහොතක් පාසා ඔබට ඔබේ ජීවිතයට පන්නරයක් වෙන්නට පුළුවන් දෙයක් තමයි එහෙමනම් සුද්ධෝ බයිබලයේ රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ. ඒ දේ තුළ අපේ අධ්‍යාත්මිකත්වය පිරිපුන් කර ගන්නට පුළුවන් නම්, පෝෂණය කර ගන්නට පුළුවන් නම්, අධ්‍යාත්මිකත්වයට අවශ්‍ය කරන මේ පොහොර දැමීම කර ගන්නට පුළුවන් එකම ක්‍රමය වෙන්නේ සුද්ධෝ බයිබලයේ රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ. ඉතින් ඒකෙන්ද උන්වහන්සේ තුල තමයි අපි එහෙමනම් හැඩගැසීම සිදු වෙන්නේ, අපේ සිතුවිලිවල හැඩගැසීම සිදු වෙන්නේ සුද්ධෝ බයිබලයේ හරහා, ඒ වචනේ හරහා. ඉතින් ඒකනම් එහෙමනම් අම්මේ තාත්තේ දුවේ පුතේ, අපිට නැතුවම බැරි දේ බවට එහෙමනම් ෆෝන් එකට වඩා තැනක් අපේ හරිනම් ඒක එහෙම කියද්දි නිකන් ඒක සුද්ධෝ බයිබලයේ මං හිතන්නේ මං ඒක පොඩ්ඩක් පල්ලෙහැට දානවාද කියලාත් මට හිතුණා ෆෝන් එකට වඩා කියලා කියනකොට. නමුත් අම්මේ තාත්තේ දුවේ පුතේ අපිට පුළුවන් නම් හැම දෙයකටම වඩා පළවෙනි තැන අපේ ජීවිතේට තුරුළු කරගන්න දෙයක් හැටියට සුද්ධෝ බයිබලය පරිහරණය කරන්නට අපිට පුළුවන් නම් ඒ අපිට ලොකු අත්දැකීමක් වේවි, අපේ ජීවිතේට ලොකු ශක්තියක් වේවි, පන්නරයක් වේවි. එහෙමනම් මෙදා නත්තලේදී රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ අපි අදිටන් කරගමු සුද්ධෝ බයිබලය අපේ ජීවිතේ කොටසක් බවට පත් කරගන්න. සුද්ධෝ බයිබලය පරිහරණය නොකරන දවසක් නැති තරමට නැති වෙන්නම යන, හැමදාම සුද්ධෝ බයිබලය පාවිච්චි කරන දවසක් බවට පත් වෙන්නට අපි අදිෂ්ඨානය කරගමු. උන්වහන්සේත් එක්ක අපි මේ ගමන යමු. අපිට කවදාකවත් පරදින්නේ නැහැ. එහෙනම් ඔබ සිල් දෙනාට ජේසුස් ස්වාමීන් වහන්සේගෙන් පිළිතයි.